Android OS review series එකේ පළවෙනි එපිසෝඩ් එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ ලෝකේ තිබ්බ Android OS වලින් වැඩිපුරම downloads තිබ්බ Android OS එකක් තමයි Phoenix OS කියන්නේ. ඉතින් මේ Phoenix OS එක ගැන තමයි අද වීඩියෝදී අපි කතා කරන්නේ. ඉතින් මේ කැටගරි එක සම්බන්ධයෙන් ඉන්ටරෙස්ට් කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ සීරීස් එක දිගටම බලන්න. ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන් මේ සීරීස් එක බලලා ඉවර වෙනකොට. Hi friends, ඔයාලා එකතු වෙලා ඉන්නේ අදත් අපේ YouTube channel එකෙන් කියන තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝත් අපි කතා කරමු මොකක්ද මේ Phoenix OS කියන්නේ, කොහොමද මේක හැදුනේ, කොහොමද මේක නැවතුනේ, මේකේ අපිට ඉස්සරහට updates බලා ගන්න පුළුවන් වේද වගේ කාරණා ගැන අද වීඩියෝ එකේදී අපි කතා කරමු. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් Phoenix OS ගැන සරලව කිව්වොත් Phoenix OS එක හදලා තින්නේ චයිනාවල. ඉතින් චයිනාවල මේකේ කම්පැනි එකේ නම තියෙන්නේ Beijing ForceWare ටෙක්නොලොජි කියලා. ඉතින් මම ප්‍රොනවුන්ස් කරා හරියට දන්නේ නැහැ. කොහොම හරි Phoenix Studios කියලා තමයි මේකට ගොඩක් කට්ටිය කියන්නේ. ඉතින් overall performance සහ අනිත් features අතින් ගත්තාම මේකේ rating එක 7 out of 10 කියන rating එක දීලා තියෙනවා මේක පාවිච්චි කරපු users විසින්. ඉතින් Phoenix OS හදන්න මූලිකම හේතුව උනේ Android ඒ කාලේ කියන්නේ 2013 2014 කාලේදී ගොඩක් ෆේමස් වුණා, ගොඩක් හිට් එකක් වුණා මේක ෆෝන් වලට, ඒ වගේම ටැබ්ලට් වලට වගේ තමයි ගොඩක් මේ ෆේමස් වුණේ. ඉතින් මේකත් එක්කම කට්ටිය මේ ෆෝන් වල සහ ටැබ්ලට් වල යූස් කරන Android එකේ විශේෂිත වූ කටයුතු සඳහා PC එකේ පාවිච්චි කරන ඔප්ෂන්ස් හෙව්වා. ඉතින් එතකොට තමයි මෙන්න මේ Phoenix OS කියන එක කරලියට ආවේ. ඉතින් ඒ වෙනකොටත් father of Android OS Android x86 release ලා තමයි තියෙන්නේ. මේක develop වෙන්නේ ඉස්සර උනේ private company එකකින්, පස්සේ මේක Google එක විසින් මිලදී ගත්ත කියලා ඔයාලා කතාව දන්නවා ඇති. ඉතින් ඊට පස්සේ තමයි මේ Phoenix OS Remix OS වගේ ගොඩක් OS ඉස්සලාම මේ කරලියට ආවේ. ඉතින් Remix OS එක ගැන කිව්වොත් Remix OS එක සහ Phoenix OS එක තමයි නිකන් අර battle එකේ ආවේ. අපේ OS එක හොඳයි, අපේ OS එක හොඳයි කියලා පොඩි battle එකක් ආවේ. මේ OS දෙක තමයි ඉස්සලාම. ඉතින් මේ OS දෙකම හොඳයි. නමුත් ගොඩක් දෙනෙක් අතුලට ගියේ මේ Phoenix OS එක. මොකද මේකේ ගේමින් වලට හොඳයි Remix OS එකට වඩා. ඉතින් මුල් කාලේදී නම් මේක ARM type එකකින් විතරයි රිලීස් වුනේ. ඒ කියන්නේ 64-bit processors වලට තමයි මේක ඉස්සලාම රිලීස් වුනේ. නමුත් කාලයත් එක්ක අප්ඩේට්ස් යද්දී මේක 32-bit version එකක් ආවා. ඉතින් අතරම Phoenix OS එකට මොකද උනේ? ඉතින් මේක 2017 වැනි කාලයේදී මේක ඩිස්කන්ටිනියු වෙන්න පටන් ගත්තා. ඉතින් කම්පැනි කියන විදියට ඒගොල්ලෝ ඉස්සරහට වෙන ඩිවයිසස් වලට OS ඩෙවලොප් කරන්න ඒගොල්ලෝ ප්ලෑන් කරනවා කියලා කිව්වා. ඉතින් ඒ කියන්නේ Phoenix OS එකේ අප්ඩේට්ස් අපිට ඉස්සරහට බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් එහෙමයි කියලා නැහැ. තව ඕන තරම් ඇල්ටර්නේටිව් Android OS කරලියට එමින් පවතිනවා. උදාහරණයක් විදිහට Drock OS එක, ඒ වගේම Appster Go OS වගේ ගොඩක් OS මේ විදියට Android x86 වලින් බේස් වෙලා users ලාට එන්න පටන් අරන් තියෙනවා. ඉතින් thank you රෙදිලා හිටියට episode 1 එකත් එක්ක අපේ මේ Android OS review series එකේ. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ජය වේවා.